පාර සෝරි. එතන ඉතින් විතරක් වතුර ගියා. දැන් ගලක් තියෙනවා. හරි තර පැත්තට ගියොත් දැන්. ආ අන්න බහිනවා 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 ළමයි. කයි ඕකට දාපන් සින්දුව ඉර බැස ගිය තැන. ඉර බැස ගිය. දාපන්. දාලා YouTube සඳ බැස ගිය තැන. අද ඒකට සින්දුවත් උඹම කියපන් හවස අද. මං කොහෙ අද හවස කියලා. මං කොහෙවත් අල්ලගෙන ඉන්නේ ඉරට නෙමෙයි. අනේ කුරුල්ලෙකුත් ගියා ඒක ලස්සනයි. මෙයාගේ වීඩියෝ එක. ටික ටික හරියට යනවා මෙහෙට යනවා. බලන මනුස්සයෝ බිසි වෙනවා. හරි හොඳ නෑ මේ බං. නෑ නෑ. ඉස්සරහට යන්න නේ. ඒක ප්‍රශ්න නෑ. ඔව් නැචරලි කියන එක කියන්නේ නෑ නේ. එතන ඇවිදින් යන අය කවුද ඉන්නේ උදේ? අන්න ළමයි බහිනවා. හෙට උදේ ගෙදර යනවා අයියේ අපි. අයියා මම වැරදි තැනක ඉන්නේ. නේ? වැරදි යන්න ඕනේ ටිකක් ඉස්සරහ. මෙතන යන උන්වත් වීඩියෝ කරලා. යන උන්ටත් යටින් යන්න කියලා කියන්නේ. ඕක නම් පොලිසියෙන් ඇල්ලුවා හැකි ඈ. තව චුට්ටයි තව චුට්ටයි. දැන් නිකන් ටිකක් බලන් හිටියම බෝලයක් පේනවා. දැන් බෝල හැමතැනම පේන්න ගත්තා. ඔව් ඒක තමයි. මට නිකන් ඉර වටේ මලකුත් හැදිලා වගේ. මට නිකන් මේක දිහා බලද්දිත් මේ ඔව් නේ. ඒත් පේනවනේ හැමතැනම. ඈ? ඉස්සෙල්ලා ඒ හොඳ නෑ එහෙම බලන්න නේ. ඔව් ඒක තමයි ඒක හොඳ නෑ ඩිරෙක්ට් බලන්න. සන්ග්ලාස් බලන්න එපා ඉතින් කොහොමද? දැන් මේ අහක බලලා මං විතරද සන්ග්ලාස් නැතුව බලලා තියෙන බලන්න. අන්න යනවා. මගේ එකේ තියෙනවනේ මේක පෝලරයිස් කියන එක තියෙනවා. බලන්න. Just look at it, Danny. Evin එපා. එවින් එන් අප් එවින් එවින් හලෝ. හැලෝ. ඔය බල්ලන් නේද? එවින් අප් ඔන්න කාට දවසක් ඕක කලිනුත් වුණා. අයියෝ. Say bye bye sun. Say bye bye sun. Don't look at the sun. ඉර බැස ගියා. සන් ගියා. අර වෝටර් බලන්න අර වෝටර්. අර පැත්තේ තියෙනවා. අර පැත්තේ ඩොගිස් ලත් යනවා අර. සිරිපාදෙට ගියාමත් ඕකමනේ වෙන්නේ නේ. නෑ නෑ ඒ වෙන එකක් නේ. වෙන එකක් නේ. සිරිපාදෙට. ඒ ඉර උදාව. කන්දක් හරියන්නේ පේන්නේ නෑ. ඈ? මේකෙන් තේරෙන්නේ නෑ ගාන. සන්සෙට් එකත් බලනවද? සන්රයිස් එක නේද බලන්න. ඉර සේවය. ඉර සේවය. ඉර සේවය. මාර ලස්සනයි. අනිත් අර පැත්තට. ගහත් එක්ක ඔයාගේ ෆෝන් එක තියන්න. ඔව්. ස්වදේශීය සේවය වගේ ඉර සේවය. යනවා. මෙතන මිනිස්සු එක පාරට මෙහෙම වෙනවා. 8 meters per second. ඔක්කොම කාට හරි ඉස්සරහ ෆොටෝ එකක් ඕන නම් ඉන්න. එතන තමයි වැඩේ මාට්ටු වෙන්නේ. ඔන්න ටිකක්. හෙන වේගෙන් යනවා නේ බං. සෙකන්ඩ් ඩේ අපේ. අන්න දැන් ලස්සනයි. ඉතින් ඔයා දැන් හොඳට බලන්නත් පුළුවන්. ඔව්. ෂවර්. ෆොටෝ එක ගන්න බලන්න. දැක්කද ඉර? අර ක්ෂණිකව යනවා. Bye bye sun. හයයි bye පහ. bye sun, see you tomorrow. Say bye for another day. අර අර දැක්කද? Oh, look at it, right? අන්තිම ටික ගන්න බැරි වුණා. It's almost. එතනින් ඉස්සරහින් ගිහින්ද? දැන් අයියෝ කෝක් ගන්න කාලිංගට යන්නද? ඔය මේ රෙකෝඩ් වෙනකොට ඉතින් ඔය සවුන්ඩ් ඔක්කොම ඔය එඩිට් කරලා දාන්න එක. එව්වා රෝ රෝ ඈ? රෝ ඔව්. කිසි එඩිටින් නෑ නෑ. අන්කට්. නිකන් පොඩි.